අපි ඕඩර්ස් පික් කර ගහපු ටී-ෂර්ට් එක මම පෙන්නන්නම්. මේ චූටි බබෙකුට ගහපු ටී-ෂර්ට් එක. ඔයගොල්ලන්ට චූටි බබෙකුට තෑගි දෙන්න හරි චූටි බබෙක් බලන්න යනකොට හරි ලස්සන මේ වගේ ස්ටිකර් එකක් ගහපු ටී-ෂර්ට් එකක් තෑග්ගක් දෙන්න විදියට, නැත්නම් ගෙදර ඉන්න චූටි බබාට හරි මේ කලර්ස් 12ක් තියෙන සයිසස් තියෙනවා. කැමති ස්ටිකර් එකක් මේ විදියට ලස්සන ප්‍රින්ට් කරලා ඔයගොල්ලන්ට අරන් යන්න පුළුවන්. මේ තවත් කස්ටමර් කෙනෙකුට අපිට ඉල්ලපු විදියට ප්‍රින්ට් කරපු ටී-ෂර්ට් එක මේ විදියට ඉල්ලුවා අපි. මේ ටී-ෂර්ට් එකෙත් තව කලර්ස් 12ක් තියෙනවා, සයිසස් තියෙනවා. කැමති ස්ටිකර් එක ප්‍රින්ට් කරගන්න පුළුවන්. මේත් අපි අක්කා කෙනෙක් ඩිසයින් කරලා ඉල්ලපු ක්‍රොප් ටොප් එක. ලස්සන ඉස්සරහට එන වෙසක් මේ වගේ සුදු එක්කට ඔයාලට ලස්සන ස්ටිකර් එක ප්‍රින්ට් කරලා ගන්න ඕන නම් අද මැසේජ් එකක් දාන්න. මේ තියෙන ටු ටෝන් ටී-ෂර්ට් එක, මේක ලර්ජ් එක. මේකෙත් කලර්ස් තියෙනවා. කැමති කලර්ස් එකකින්, කැමති සයිස් එකකින්, කැමති ඩිසයින් එකක් දාලා ඔයගොල්ලන්ට මේ විදිහට ටු ටෝන් ටී-ෂර්ට් එක ප්‍රින්ට් කරගන්න පුළුවන්. මේකත් ගයිස් අපෙන් කස්ටමර් කෙනෙක් ඉල්ලපු ටී-ෂර්ට් එක ටු ටෝන් එක ස්ටිකර් එක දාලා ලර්ජ් ටී-ෂර්ට් එක. මේකේ තව කලර්ස් තියෙනවා. ඔයාලා කැමති විදිහට ඩිසයින් කරලා කැමති විදිහට ගන්න පුළුවන්. අනිත් එක මේකේ ටු ටෝන් ටී-ෂර්ට් එකේ පේන ටී-ෂර්ට් එක උනත් අපෙන් ගන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. මේක නම් කෙනෙක් ඉල්ලපු ටී-ෂර්ට් එක, සුදු ක්‍රොප් ටොප් එක. මේකෙත් කලර්ස් තියෙනවා. ඔයාලට කැමති විදිහට මේ විදිහට ස්ටිකර් එක ප්‍රින්ට් කරලා ඔයාලට කැමති විදිහට ඩිසයින් එකකින් ස්ටිකර් ප්‍රින්ට් කරලා ගන්න පුළුවන්. කලර්ස් තියෙනවා. මේක මල්ලි කෙනෙක් ඕඩර් කරපු ටී-ෂර්ට් එක. ෆැෂන් එකට අඳින්න. ලස්සන ධර්ම චක්‍රයක් දාලා මේ විදිහට නිකන් නෝමල් විදිහට අඳින්න පුළුවන් ටී-ෂර්ට් එක. මේක ඔයගොල්ලන්ටත් නිකන් පවුලටම හරි එකටම ඕන ටී-ෂර්ට් එකක් ගහගන්න ඕන නම් ෆැෂන් එකට අඳින්න. ඔයත් ගන්න මේ විදිහට ලස්සන ප්‍රින්ට් එකක් ගහලා නැත්නම් මේකේ ප්ලේන් ටී-ෂර්ට් එක දාලා ගන්න තියෙනවා. ඒකත් ප්‍රශ්නයක් නෑ. මේක නේවි බ්ලූ. මේකත් අපිට කුරුණෑගල මල්ලි කෙනෙක් දාපු ඕඩර් එකක්. සයිස් මීඩියම්. මේකත් 220 එක. මේ විදිහේ ස්ටිකර් එක කරේ නැත්නම් දෙපැත්ත ස්ටිකර් එකක් කරේ ඔයාලට කැමති විදිහට මේකෙත් ගන්න පුළුවන්. ප්‍රයිසස් සයිසස් තියෙනවා. මේ මෙරූන් කලර් එක. මේ විදිහට ගන්න ඕන, මේ විදිහට ගත්ත හැකි. මේ පිටිපස්සේ ස්ටිකර් එක ගහලා නෑ, ඉස්සරහ විතරයි. දැන් කස්ටමර් ඉල්ලපු විදිහට තමයි මේ ඩිසයින් කරලා තියෙන්නේ අපි. මේකේ සයිස් තියෙනවා. මේ ටී-ෂර්ට් එක අපෙන් කලින් කස්ටමර්ස් කෙනෙක් ටී-ෂර්ට් දෙකක් ගත්ත කස්ටමර් කෙනෙක්ට ඩිසයින් කරපු එක. ඉස්සරහ බොඩි වල ස්ටිකර් එකක් ගහලා පිටිපස්සට ගහලා 2XL එක. අපිට මේ විදිහට ලස්සන ඩිසයින් කරලා ගන්න ඕන නම් කිසි ප්‍රශ්නයක් නෑ, බය නැතුව අඳින්න පුළුවන්, ගන්න පුළුවන්. මේ කස්ටමර් අපෙන් මේ පාර ගිය පාර ටී-ෂර්ට් දෙකක් ඔඩර් කරා, මේ පාර ආයෙ දෙකක් ඔඩර් කරලා තියෙනවා. මේ තියෙන ඒ කස්ටමර් ඔඩර් කරපු අනිත් ටී-ෂර්ට් එක. එයා ඉල්ලපු විදිහට, ඉල්ලපු කලර්ස් එකෙන්, ඉල්ලපු සයිස් එකෙන්, ඉල්ලපු ස්ටිකර් එක ගහලා දීලා තියෙනවා. ඔයාටත් අද මේ වගේ ලස්සන ස්ටිකර් එකක් ගහලා ඉස්සරහට එන ලස්සන කැරක්ටර් අඳින්න බය නැතුව ගන්න ටී-ෂර්ට් එක. අද මම අපිට මැසේජ් එකක් දාන්න, WhatsApp තියෙනවා, TikTok තියෙනවා, Instagram තියෙනවා, YouTube තියෙනවා, ෆලෝ පාරක් දාන්න. දාලා ඔයාලත් ලස්සනට අඳින්න ලස්සන ටී-ෂර්ට් එකක් ගන්න.